Hi friends, අපේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි යන්නේ කොටපොළ තියෙන කිරුවානා ඇල්ල බලන්න. අපි මාතර ඉඳන් දෙනියාය පැත්තට එනකොට ගැටබරු දේවාලය බලාගෙන පුළුවන්. ගැටබරු දේවාලය පහු කරගෙන එනකොට කොටපොළ ඌරුබොක්ක පාරෙන් තමයි මේ කිරුවානා ඇල්ලට එන්න තියෙන්නේ. ඉතින් මේ ලොකේෂන් එක මම description එකේ දාලා තියන්නම්. ඔයාලට ඒක බලාගෙන මේ ලොකේෂන් එකට එන්න පුළුවන්. ඉතින් අපිට දැනගන්න ලැබුණු විදිහට මේ කිරුවානා ඇල්ලට යන පාරවල් දෙකක් තියෙනවා. ඒක දැනගන්නකොට අපි එක පාරක් පහු කරගෙන ගිහින් ඉවරයි. ඉතින් අපිට ඉස්සරහින් හම්බෙන පාරෙන් අපි ගිහිල්ලා බලමු. මේ පාර බෑවුමක් වගේ අඩිපාරක් දිගේ තමයි යන්න ඕනේ. මේ තැන් හැංගිලා තියෙන නිසා ගොඩක් ලස්සනට ඇති කියලා හිතනවා. එහෙනම් අපි ඇල්ල ගාවට ගිහිල්ලම බලමු. අපි කිරුවානා ඇල්ල බලන්න යන ගමන් ඉන්නේ. ඉතින් අපි ආපු වාහන උඩින් දැම්මා. ඉතින් දාලා අඩි පාරක් දිගේ තමයි යන්න ඕන. අපි මේ පාර දිගේ යන ගමන් ඉන්නේ. ඉතින් ගිහිල්ලා බලමු මේ දිය ඇල්ල මොන වගේද කියලා. අපි ඔයාලට පෙන්නන වගේ ඇතින් පේනකොට නම් ඉවර මාර ලස්සනයි. අපි දිය ඇල්ල ළඟටම ගිහිල්ලා බලමු කොහොමද හරියනවා view එක කියලා. ඉතින් ඒ වගේම කියන්න ඕන මේ වගේ තැන් වලට එනවනම් පොලිතින් කෙලිකසල කිසිම දෙයක් දාන්නේ නැතුව මේ පරිසරය ආරක්ෂා කරගන්න කියලා ඔයාලගෙන් ඉල්ලනවා. ඉතින් ඒ වගේම පාරණ ටිකක් පටුයි. අපි ඉස්සරහට ගිහිල්ලා බලමු. ඉතින් අපිට ඉස්සරහින් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ පඩි පෙළක් තියෙනවා. ඉතින් අපි එතනොත් ගිහිල්ලා යමු ඉස්සරහට. ඇල්ල පේනමානේ තියෙන්නේ මෙහෙම යාරෙන් වලට පේනවා ඇති. ඇල්ල පහලට ලස්සනට ගලාගෙන බහිනවා. ඉතින් ඇත්තටම කියනවනම් මේ වගේ තැන් වලට එනවා නම් ඔයාලා ආරක්ෂාකාරීව දන්නේ තැන් වලට බහින්නේ නැතිව පරිස්සමෙන් මේ වගේ තැන් සුන්දරත්වය විඳින්න කියලා ඔයාලගෙන් ඉල්ලනවා. ඔයාලට විශේෂයෙන් කියන්න ඕන හරිම ලස්සන තැනක්. ඉතින් මේ වගේ තැන් වලට එනවා නම් ඔයාලා අපේ ඉදිරි අනාගතයටත් ආරක්ෂා කරගන්න අමතක කරන්න එපා. ඉතින් ගොඩක්ම ලස්සන දෙකපු ලස්සනම දියැලි වලින් එකක්. ඉතින් ඔයාලට මගේ පිටිපස්සේ පේනවා ඇති ලස්සනට දියැලි සෙට් එක පහළට ගලාගෙන බසිනවා. මේක දෙනියාය අතුරස්ස පාරේ නෝට තමයි තියෙන්නේ. ගැටබරු පන්සල පහු කරගෙන එනකොට ඔයාලට ඉස්කෝලේ ගාවින් දකුණු පැත්තට පාරක් තියෙනවා. ඉතින් ඌරුබොක්ක පාර. ඉතින් මේ පාරේ ටික දුරක් යනකොට වම් අත පැත්තෙන් ඉදිරියට පාරක් තියෙනවා. මම ඔයාලට මේ තැන link එක description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒකෙන් බලාගෙන ඉන්න පුළුවන්. ඉතින් ඔයාලට විශේෂයෙන් කියන්න ඕන මෙතෙන්ට එනවා නම් අනිවාර්යෙන් මෙතෙන්ට විතරක් නෙවෙයි මේ වගේ තැන් වලට එනවා නම් අනිවාර්යෙන් මේ තැන් ආරක්ෂා කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි අදට ගිහින් එන්නම්. මේ වගේ තවත් ලස්සන වීඩියෝ බලන්න අපිව subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. I can't take no